right සුබෝදසන කැමෝට good morning ඔන්න අද වර්ඩ් වල අමාරු හරියක් ඉවර කරලා ඕගොල්ලෝ පොඩි සරල පාඩමක් කතා කරන්න වෙලා ඉන්නවා දැන් මෙතනින් එහාට ගොඩක් වෙලාට ඔයාලා මහන්සි කරවන්නේ නැහැ පුතේ අපි මොකද දැන් ඕගොල්ලෝ වර්ඩ් හා සම්බන්ධයෙන් දන්නවා උදාහරණයක් තමයි ඕගොල්ලෝ සිංහල ලියුමක් ගෙවුවා නම් ඉංග්‍රීසි ලියුමක් ගෙවුවා නම් ඊට පස්සේ අර බයෝ ඩේටා එක අමාරුවෙන් හරි ගැහුවා නම් දැන් ඕගොල්ලෝ වර්ඩ් වල තියෙන මූලික ටූල්ස් හා සම්බන්ධයෙන් ලොකු දැනීමක් තියෙනවා ඒ හින්දා ඕගොල්ලන්ට ඉතුරු කරන පොඩි පොඩි තීරි පාට් වගේක් තියෙනවා හැබැයි අතිශය වැදගත් වැඩක් කරන්නකෝ හරි ජොබ් එකක් කරන්න ගියාට පස්සේ අනිවාර්යෙන් අහනවා ඒ හින්දා මෙන්න මේ වගේ සුළු සුළු මාතෘකා ටිකක් හැබැයි ප්‍රැක්ටිකල්ස් 4-5ක් එන විදිහට අපි මෙතනින් හරියට කරනවා අර GTK ඕගොල්ලෝ අර දඟලපු දැඟලිලි ටික දැන් නම් කරන්න වෙන්නේ ටක් ගාලා පාඩම් බැලුවා ඒකට අදාළ ප්‍රැක්ටිකල්ස් ටික කරන් යනවා එතනින් හරිය ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඒ හින්දා අද පාඩම වර්ඩ් වල වගු නැත්තම් ටේබල් right මෙන්න මේ විදිහට වගු ගැන කතා කරොත් එහෙම අපිට කතා කරන්න තියෙන මූලික સિદ્ધාන්තයක් තියෙනවා වගුවක් ගත්තාම වගුවක තියෙන අපි කියනවා සිරස් තීරු උස අතර තියෙන තීරු කොලම්ස් නැත්නම් අපි කියනවා ඒවට ෆීල්ඩ්ස් කියලා. ඊට අමතරව වගුවක තියෙන තිරස් තීරු අපි හඳුනනවා රෝස් නැත්නම් ටපල්ස් කියලා. ඒතකොට කොලම් රෝ කියන නම් දෙකම මතක තියාගත්තා නම් ඇති. එතකොට ඔයා දැනගන්න ඕන ඉස්සෙල්ලා වගුවක් සඳහා ඕන කරන කොලම් ගාන කීයද රෝ ගාන කීයද කියලා. අපි මෙච්චර කල් හිටියේ හෝම් කියන මෙනු එකේ. නමුත් අද මාතෘකාව අපේ වගු නිසා වගු කියන ඒවා අපි ડોකියුමන්ට් එකට ගන්නටයි ඕන. ඒ කියන්නේ ගන්න ඕන එහෙනම් ඕගොල්ලෝ මෙතනින් එහාට පාඩම අදත් ලබන සතියක් යන්නට ඕන ඉන්සර්ට් කියන මෙනු එකට. ඉන්සර්ට් කියන්නේ සාමාන්‍යයෙන් ගන්නවා ඇතුල් කර ගන්නවා කියන. එහෙනම් ඔයා ඉන්සර්ට් එකේ ගිහිල්ලා හොයාගන්න වගු කොහෙද තියෙන්නේ කියලා. ඉන්සර්ට් එකේ වගු නැත්නම් අපි කියනවා ඉන්සර්ට් ටේබල්. මෙතන වල සරලව කොලම්ස් රෝස් ගාන මේ කොටු ටික පුරවල ලබා දෙන්න පුළුවන්. හැබැයි මං චුටි ඉල්ලීමක් කරනවා. එතනින් ඒවා දෙන්න එපා. මෙතන ඉන්සර්ට් ටේබල් වල තියෙනවා යට චුටි ඔප්ෂන් එකක් ඉන්සර්ට් ටේබල් කියලා. මෙන්න මේ ඉන්සර්ට් ටේබල් කියන එකට ගියාට පස්සේ වගේ අහනවා කොලම්ස් ගාන කීයද රෝස් ගාන කීයද කියලා. මෙන්න මේ පේන විදිහට කොලම්ස් රෝස් ගාන වලට සංඛ්‍යාත්මකව ලබා දීමේ හැකියාව තියෙනවා. මෙන්න මෙතනදී ඔයාලා ડોකියුමන්ට් එකට ඕන කරන කොලම්ස් ගාන දෙන්න රෝස් ගාන දෙන්න දීලා ඕකේ කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපේ වගුව දල වශයෙන් මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එකේ බලා ගන්න. හැබැයි මේක අපි හිතපු වගුව අපි තුන් හිතකින්වත් හිතපු නැති වගුවක් තමයි ඇවිල්ලා තියෙන්නේ. අනේ අම්මෝ අපේ ડોකියුමන්ට් එක අපේ දැන් print එක අපේ ටියුට් එකේ තියෙන්නේ මේ වගේ වගුවක් අපේ මේ ඇවිල්ලා තියෙන්නේ අපේ ડોකියුමන්ට් එකට මෙන්න මේ වගුවක්. එතනින් එහාට ඔයාට මේ වගුව කස්ටමයිස් කරගන්න වෙනවා. කස්ටමයිස් කරගන්නවා කියන්නේ ඔයාට ඕන විදිහට හදා ගන්නට වෙනවා. පළවෙනි කාරණාව තමයි ඔයාට මෙන්න මේ විදිහට වගුවේ තියෙන වම් පැත්තේ ඉහළ හතර පැත්තට දෙන ඊතලෙන් පුළුවන් මේ වගුව චලනය කරගන්න. ගොඩක් වෙලාවට අපි රූප චලනය කරනවා වගේ ડોකියුමන්ට්ස් වල වර්ඩ් වල ඉස්සරහට කතා කරනවා වගුණන් චලනය කරගන්න චුටක් අමාරුයි නමුත් අපිට චලනය කරගන්න පුළුවන් ඊට අමතරව මෙන්න මේ වගුවේ දකුණු පැත්තේ පල්ලෙහා තියෙනවා චුටි කොටුවක් ඒකට ක්ලික් කරලා ඔයාලට මේ වගුව සිරසට ලොකු කුඩා කරගන්නට පුළුවන් ඊට අමතරව ඔයා මේ ගත්ත වගුවේ සිරස් රූලක් උඩට ගියොත් එහෙම ඔයාට සිරස් රූලක් උඩට ගියොත් මේ වගුවක තියෙන කොලම් එකක නැත්නම් සිරස් තීරුවක පළල අඩු වැඩි කරගන්නට පුළුවන් ඊට අමතරව වගුවක තියෙන තිරස් තීරුවකට ගියොත් එහෙම ඔයාට ඒ තිරස් රේඛාවේ උඩදී ඔයාට පුළුවන් ඔය තිරස් තීරුවේ උස අඩු වැඩි කරගන්න. අරක පළල අඩු වැඩි කරගන්න මේක උස අඩු වැඩි කරගන්නට. ඒ විදිහට අපේ වගුව මූලිකවම සෙටප් කරගන්න පුළුවන් ලබාගත් මූලික ස්වරූපයට අමතරව ඒක ටික ටික වෙනස් කරමින්. මෙන්න මේ වගුව සඳහා අපි උඩින් ටයිප් කරගමු චුටි කරුණු කාරණා ටිකක් හෙඩර්ස් විදිහට නේම් ස්කූල් හරි මොනවා හරි කියලා. ඊට පස්සේ පහළටත් අපි නම් ටිකක් හරි මොනවා හරි ගහගමු. ඊට පස්සේ බලමු මේ ගත්ත වගුවේ ඔයාට ඕනුණු කොලම්ස් හරි රෝස් හරි තවදුරටත් එකතු කරගන්න. ඔයා ආසන්න තැනකට ගිහිල්ලා මේ වගුවේ තීරුවකට රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට ඒවා ඉන්සර්ට් කියන එක. මෙන්න මේ ඉන්සර්ට් කියන එකේදී ඔයාට බලා ගන්න පුළුවන් ඉන්සර්ට් රෝද කොලම්ද කියලා. රෝ එකක් නම් අපෙන් අහනවා. රෝ එකක් කියන්නේ තිරස් එකක්නේ. ඒ තිරස් එකක් නම් අපෙන් අහනවා උඩටද පහළටද කියලා. ඊට අමතරව අපෙන් අහනවා කොලම් එකක් නම් වමටද දකුණටද left ද right ද කියලා අහනවා. ඒ අනුව ඔයා ඉන්න තැනට රයිට් ක්ලික් කරලා insert column left කියලා දුන්නොත් එහෙම left එකට ඒ ඉන්න තැනට left එකට වමට තව තීරුවක් එනවා. ඔයා ඒ row එකකට ගිහින් right click කරලා insert row above කියලා දුන්නොත් එහෙම ඒ තීරුවෙන් උඩට ආයි පාරක් තීරුවක් එනවා. මෙන්න මේ විදිහට අපිට වගුවකට තිරස් තීරු හෝ සිරස් තීරු පස්සේ අමුතුවෙන් insert කරගැනීමේ හැකියාව තියෙනවා.
ඊළඟ කාරණාව තමයි මෙන්න මේ වගුවේ තියෙන තීරු අපිට එපා නම් හරිම සරල දෙයක්. ඔයාලට සිලෙක්ට් කරන්න තියෙන සිරසට හෝ තිරසට ඔයා බයනතෝ බණ්ඩ බෑක්ස්පේස් එක. සාමාන්‍යයෙන් අපි වචනයක් ටයිප් කරලා බෑක්ස්පේස් ගහුවොත් අකුරක් මැකෙන එක තමයි වෙන්නේ. මේකෙදි බෑක්ස්පේස් ගහුවොත් වෙන්නේ තීරුවක් මැකෙන එකයි. ඔයාට මේ වගුවේ තියෙන තීරු මකන්න නැතුව වචන ටිකක් ටෙක්ස්ට් ටිකක් මකා ගන්න ඕන නම් කිසිම අවුලක් නැහැ. ඒ ටික සිලෙක්ට් කරලා ඔයා ඩිලීට් ඔබන්න. එතකොට අපි සාමාන්‍යයෙන් වර්ඩ් වල අකුරු මකන්න ගහන්නේ බෑක්ස්පේස් මොනවා හරි ඩිලීට් කරන්න නම් ඩිලීට්. හැබැයි මේකෙදි වෙන්නේ තීරු ඩිලීට් කරන්න බෑක්ස්පේස් අකුරු මකන්න ඩිලීට් වෙලා තියෙනවා. එහෙනම් ඔයාට මේ විදිහට ඕන නැති තීරු සිරසට හෝ තිරසට අපිට බෑක්ස්පේස් ගහලා අයින් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව අපිට ටෙක්ස්ට් මකන්න ඕන නම් ඩිලීට් ගැසීමේ හැකියාව ඩිලීට් ගහලා අයින් කරගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට අපිට වගුවට තීරු ගන්නත් පුළුවන් අයින් කරන්නත් පුළුවන් ටෙක්ස්ට් විතරක් අයින් කරගැනීමේ හැකියාවක්. ඊට අමතරව අපේ මේ වගුවේ තියෙන රේඛාවක් මකා ගන්න හරි තකහණියේ මොකක් හරි වෙනම තියෙන රේඛාවක් අපිට ඉන්ඩිවිජුවලි මකා ගන්න ඕන නම් හරි රේඛාවක් අපිට ඉන්ඩිවිජුවලි නැවත ඇඳ ගන්නට එහෙම ඕන නම් එහෙම ඕන තරම ඕගොල්ලන්ට ඉස්සරහට වෙනවා. ඇඳ ගන්නට ඕන නම් ඔයාට පුළුවන් මේ වගුවට ඉස්සෙල්ලාම ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ උඩ මෙනු එකේ තියෙනවා ටේබල් කියලා චුටි මෙනු එකක් ඇවිල්ලා මෙන්න මේ ටේබල් එකේ තියෙනවා drawing tables කියලා පෑනකුයි මකණෙකුයි නැත්නම් පැන්සලකුයි මකණෙකුයි. මෙන්න මේකේ පැන්සල එක ක්ලික් කරා නම් ඔයාට මේ වගුවේ ඕන කරන තැන් වලින් රේඛා ඇඳ ගන්නට පුළුවන්. ඊට අමතරව මකණෙනි ක්ලික් කරලා ඔයාට මේ මකණෙන් ගිහිල්ලා රේඛාව මත ක්ලික් එකක් දැම්මොත් ඒ රේඛාව මකා ගැනීමේ හැකියාව තියෙනවා. මේකෙදි මේ ඔයාට තියෙන අඳින බෝඩර් එක නැත්නම් ඔයාගේ ඒ වගුවේ අඳින ඉර පාට වෙනස් කරගන්න, ගණක වෙනස් කරගන්න, හැඩය වෙනස් කරගැනීමේ හැකියාව පවා තියෙනවා. ලොකු දේවල් ඕනේ නැහැ. ඔයා දැනට රේඛාවක් මකා ගන්නත්, තකහණිය අමුතු වෙන රේඛාවක් ඇඳ ගැනීමේ හැකියාවක් තියෙනවා නම් ප්‍රමාණවත් වගු හා සම්බන්ධයෙන් කතා කරනකොට. හරි ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන චුටි කාරණාවක් තමයි මෙන්න මේ ගත්ත වගුව ඇතුලේ අපි ටයිප් කරන ටෙක්ස්ට් එකක්. මේ ටෙක්ස්ට් එක සාමාන්‍යයෙන් වමට බරව උඩ තමයි තියෙන්නේ. ඔයාලට මේ ටික හරියට මැද්දට ගන්න, වමට ගන්න, කියන්නේ මේව සිරසට හරි කමන්නේ උඩට මැදට යටට ගන්න, ඊළඟට මෙහෙම වමට මැදට දකුණට ගන්න ඕන නම් ඔයාට මෙන්න මේ සෙල් මත රයිට් ක්ලික් කරපුවාම තියෙනවා සෙල් ඇලයින්මන්ට් කියලා එකක්. ඒ කියන්නේ ඔයාට මේ මුළු වගුවම ටයිප් කරගත්ත ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඔයාට පුළුවන් වෙනම අදාළ වගුව සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා සෙල් ඇලයින්මන්ට් ගිහලා එකපාර සම්පූර්ණ වගුවේ තියෙන ටෙක්ස්ට් ටික ඔයාට ඕන විදිහට හදාගෙන යන්න. මැද්දට ගන්නවා මැද්දට, වමට ගන්නවා වමට. දැන් මැද්දට ගන්නවා නම් උඩ මැදට මැද යටට ආකාරයට ගන්න පුළුවන්. මම කියන ඔයගොල්ලෝ සාමාන්‍ය ડોකියුමන්ට් එක කරනකොට මැදට ගන්න ඕන නම් උඩ මැදට තමයි යෝග තියෙන්නේ. එපා ඔයාගේ මැද්දට ගන්න. එතකොට ඔය ડોකියුමන්ට් එක හරිම ලස්සනයි පිළිවෙලයි. මෙන්න මේ විදිහට වගු හා සම්බන්ධයෙන් කටයුතු ටික වනිම කරගන්න ඔන්න නෝට් එක තියෙනවා ඔයගොල්ලන්ගේ අදාළ ඒ ගේම් පත්‍රිකාවත් එක්ක දීපු වගු හා සම්බන්ධ මාතෘකාව තියෙන චූට් කෑල්ලේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අදාළ වැඩ ටික කරලා යන්න. අපි බලමු අදට අදාළ වැඩ ටිකේ ප්‍රැක්ටිකල් එක කරන්නේ කොහොමද කියලා. මේකට අදාළ මේ ප්‍රැක්ටිකල් සේරම කරගෙන ඔයගොල්ලෝ ෆයිල් එකේ දාගන්න. ලබන බ්‍රහස්පතින්දා වැඩ ටික දුන්නයින් පස්සේ තමයි තව සතියකට පස්සේ ලබන බ්‍රහස්පතින්දා එනු පස්සේ තමයි ඔය අපිව හම්බ වෙන්නේ. ආන් ඒ හම්බෙන්න එනකොට අනිවාර්යයෙන්ම වැඩ ඔක්කොම ටික කරගෙන අරගෙන එහෙනම් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එක කොහොමද මේ වගු ටිකේ ඔයාලට ප්‍රැක්ටිකල් ටික කරගන්න තියෙන්නේ කියලා. හරි ඕගොල්ලෝ දැක්ක මෙන්න මේ Q4 කියන ප්‍රැක්ටිකල් එකේ print out එක අපි දාන්න ඉස්සෙල්ලාම යන් මුලින්ම insert ගිහලා table යන්න. වැදගත්ම දෙයක් තියෙනවා ඊට කලින් මම කියන්න අමතක වෙච්ච. ඔයගොල්ලෝ මේ කොලේ කුඩා ලොකු කරගන්නේ control එක ඔබලා mouse එකේ wheel එක කරකවලා. page layout ගිහිල්ලා ඔයා ඉස්සෙල්ලාම size එක A4 තෝරලා මේක අනිවාර්යෙන් කරන්න ඕන landscape විදිහට. ඒ කියන්නේ කොලේ හරවලා මෙන්න මේ විදිහට. ඒකෙදි ඊට පස්සේ ඔයගොල්ලෝ insert table ගිහිල්ලා insert table යන්න. එතකොට ඔයාගෙන් අහනවා මෙතන ඔයාගේ columns ගාන කීයද rows ගාන කීයද කියලා. ඔයා ඔය Q4 කියන වගුව හොඳට බලන්න. චුටි point එකක්. අනිවාර්යයෙන්ම මේ වගේ නිර්මාණයක් කරනකොට document එකක් හදනකොට වගුවට ගන්න ඔයා උපරිම තීරු ගණන වැඩි ටික අපිට පුළුවන් මහලා අයින් කරන්න. උපරිම තීරු ගණන අරගෙන වැඩි ටික අයින් කරගන්න එක තමයි කරන්න තියෙන්නේ. අඩුවෙන් අරගෙන පස්සේ අඳිනවට වඩා වැඩියෙන් අරගෙන වැඩි ටික මකා ගන්න එක ලේසි. ඒ හින්දා මෙතන columns ගාන දෙන්න ඕන. ඔයාගේ ඔය වගුවට අදාළ උපරිම columns ගාන මම ගන්න විදිහෙන් නම් මට columns ආවා 8ක් ආවා. rows ආවා මෙතන 23ක්. මෙන්න මේ විදිහට ඕකේ කරා නම් මෙන්න මේ වගේ දල වශයෙන් වාට වගුවක් එනවා. ඒක හිතා ගන්නවත් බෑ මේ ආපු වගුව කොහොම එකක්ද කියලා. ඒක ඊට පස්සේ හරි සරලයි මේක මොකද ටයිප් කරන්න නෑ පිටුවල. ඔයාට තියෙන මේ වගුව මෙතනින් යාට ඇඩ්ජස්ට් කරගෙන යන්න. ඒකෙදි ඔයාට වගුවේ තියෙන කියන Q4 දිහා බැලුවොත් එහෙම ඔයා බලන්න මේ columns වල තියෙන පළලවල් ටික මෙන්න මේ විදිහට මේම අඩු වෙවි යනවා. මේ විදිහට යනවා. මේක ඊළඟට තියෙන තීරුව ටිකක් පළල වැඩි එකක්. right මෙන්න මේ විදිහට අපි මේකේ
දිග පළවල් ටික හදාගෙන යන්න ටක් ගාලා. හරි. ඊට පස්සේ දැන් අපිට තියෙන්නේ මෙන්න මෙතන අපිට මේ රේඛා ටිකක් තියෙනවා අර මර්ජ් කරගන්න. මෙතනින් ඉරේසර් කියන ටූල් එක අරන් ඉගෙනන්නේ ටේබල් ටූල් වල ඩිසයින් වල. ටේබල් ටූල් වල මෙන්න මේ ඩිසයින් කියන එකේ ඉරේසර් තියෙනවා. මෙන්න මේ ඉරේසර්ට ගිහිල්ලා උඩම තියෙන කොලම්ස් කීපය පොදු තනි කොලම් එකක් කරගන්න. මෙන්න මේ විදිහට. කරගන්න. ඊට පස්සේ නම් මුකුත් හදන්න දෙයක් නැහැ. ඊළඟට ආයෙ පාරක් චූටි දෙයක් මේ යට තියෙන අවසාන කොලම්ස් කීපයත් තනි එකක් බවට හදාගන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ ඉරේස් එකට ක්ලික් කරලා ආයෙ ටූල් එක අයින් කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් මේක මෙන්න මෙහෙම මේ හරියට ගියා නම් ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේක. ටයිප් කරගන්න තියෙන්නේ ඔයාලට ඕන කරන ටෙක්ස්ට් ටික. ටෙක්ස්ට් ටික ටයිප් කරගන්නකොට වැදගත් කාරණාවක් තියෙනවා. ඔයාට ඊළඟට මෙන්න මෙතනින් අපිට මේ වගුව ඕන ලොකු කුඩා කරගන්න පුළුවන්. අපිට ඊට පස්සේ මේක තව ටිකක් කොලේ මැද්දට ගන්න පුළුවන් මේ විදිහට. වැදගත් කාරණාවක්. මේක ටයිප් කරාට පස්සේ මොන හරි ටෙක්ස්ට් එකක් ඔයාට ඕන විදිහට මෙන්න මේ විදිහට ගහගත්තා කියලා දන්නකො. වචනයක්වත් වෙනස් කරන්න එපා. මේකේ තියෙන විදිහට මේ අකුරු ටික හරියටම ගන්න. ඔයාට මේවා අර මැද්දට ගන්න රයිට් ක්ලික් කරලා සෙල් ඇලයින්මන්ට් වල මෙන්න මේ මැද්දේ තියෙන ඔප්ෂන් එක දෙන්න පුළුවන්. දීලා මේව බෝල් කරනවා. ඒක ඕගොල්ලන්ට ආය අමුතුවෙන් කියන්න ඕනේ නැහැ දැන්. ඕගොල්ලෝ සාමාන්‍ය දන්න දේවල්නේ. මේ වගුව හරියටම හදලා A4 කොලයක ලෑන්ඩ්ස්කේප් ඔයා print out එකක් දාගන්න. මේක ඇතුළේ තියෙන ටෙක්ස්ට් එක ගහනකොට සැලකිලිමත් වෙන්න. right. Q5 කියන print out එක දාන්නයි හදන්නේ. ඒකටත් මට ඕන කරනවා මම කලින් හදාගත්ත නිසා කොලේ A4 කොලයක් orientation එකත් landscape. මෙන්න මේ විදිහට. මේක වැදගත් කාරණාවක් තියෙනවා Q5 කියන print එක ගහනකොට මේකේ උඩ තියෙනවා පොඩි ටෙක්ස්ට් වගේක්. මම ඒක මේ විදිහට ටයිප් කරනවා. ඊට පස්සේ තියෙනවා ආයෙ පොඩි වාක්‍ය දෙකක් වම් පැත්තට බර වෙන්න මෙන්න මෙහෙම. ඊට පස්සේ තමයි මේ වගුව ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් මේ ටික ටයිප් කරගත්තයින් පස්සේ ඔයා insert table වල මේකේ උපරිම කොලම් උපරිම රෝ ගාන ගන්න. වැඩි ටික මකන එකනේ කරන්නේ. මේකේ කොලම්ස් තියෙනවා 12ක්. මේකේ rows තියෙනවා මෙතන 9ක්. දාලා ඔකේ කරගන්න. මෙන්න මේ විදිහට එනවා එතකොට. හදන්නයි තියෙන්නේ මේක චුට්ටක් විශාල කරගන්න මේ විදිහට. විශාල කරන් චුට්ටක් උස වැඩේ කරගත්තට පළල චුට්ටක් මම අඩු කරගන්නවා. දැන් අපි බලමු මේක ටික ටික හදාගෙන යන්න. මේකේ පළවෙනි තීරුවේ වෙනසක් කරන්න ඕනේ නැහැ. මෙතනින් එහාට බලන් ඉන්න අපි මේ වගුවේ තියෙන ඒ සිරස්තිරස් ස්වභාවයන් ටික හදා ගන්නවා. මෙන්න මේ විදිහට. right. ඔයා දකින්නදී මම අර තීරුව පළල වැඩි එකක් තිබුණා මෙන්න මෙතන මේක. ඒක වෙනම මම චුට්ටක් මෙහෙට ඇඩ්ජස්ට් කරගත්තා. ඒකත් එක්ක මට ඉතුරු ටිකත් විශාල කරගෙන එන්න උවමනා වුණා. දැන් මම මෙතන ඉරේසර් එක අරගෙන අපි බලමු මොනවද මකන්න තියෙන්නේ කියලා. මේකේ මෙන්න මේ දෙක මකා ගන්න තියෙනවා. ආයේ මේකෙත් මේ දෙක මකා ගන්න තියෙනවා. තුන්වෙනි එකෙත් මකා ගන්න තියෙනවා. හතරවෙනි එකෙත් මකා ගන්නට තියෙනවා. හතරක් මකා ගන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මේකේ මේ උඩ මෙන්න මේක පොදු කරගන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මේකේ මෙතන පොදු කරගන්න තියෙනවා. මේකේ උඩ තීරුව එතකොට මේ දෙක මකා ගන්න තියෙනවා. ටික පරිස්සමෙන් වැරදුන ගමන් control Z ගහන්න. ඊට පස්සේ මෙතන 1 2 3ක් හතරක් තියෙනවා. ඒ හතර උඩ මෙන්න මේ විදිහට මේ රේඛා ටික මකා ගන්නට වෙනවා. ඊට පස්සේ එතන ඊට උඩින්ම තියෙන ඒ කොලම්ස් ඔක්කොගෙම ෆීල්ඩ්ස් ටික වැරදුනා control Z ගහන්න අපිට පොදු කරගන්න තියෙනවා මෙන්න මෙහෙම. නොහොම ස්වරූපයක් තමයි තියෙන්නේ. මේක මෙතනින් එහාට නම් හදන්න දේවල් නෑ. අපිට මෙන්න මේකේ උස වැඩි කර ගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා. ඔය තියෙන්නේ අපේ වගුව තව චුට්ටක් පොදුවේ මේ වගුව ලොකු කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් තමයි මේකේ වැදගත්ම කොටස. මෙන්න මේ පේලි තුන තියෙන තැන හොඳට බලන්න. ඒක තියෙන්නේ මෙතන නෙමෙයි. ඒක ඇත්තටම ලයින් සෙන්ටර් වෙලායි තියෙන්නේ. ඒකේ මෙන්න මේක ටිකක් ලොකු වෙලා බෝල්ඩ් වෙන්නට ඕන. ඊට පස්සේ අපි මේකත් බෝල් කරා කියමුකෝ. මේක ඇත්තටම මෙතන නෙමෙයි තියෙන්නේ හැබැයි. එහෙනම් මේක තව චුට්ට ගන්න ඔයා උඩ කූඤ්ඤේ දකුණු පැත්තට මේක මැද්දට ලයින් සෙන්ටර් වෙච්ච එකක්. හැබැයි තියෙන්නේ කොයි පැත්තට වෙන්නද? දකුණට බරව. මොන ඔය විදිහට ගත්තා නම් හරි. මේකෙත් මේ ටික මම බෝල් කරනවා. වචන වරද්දන්න නැතුව ඔය විදිහටම ගහන්න ඕගොල්ලෝ. මෙතන මම පොඩ්ඩක් එන්ට පාරක් ගහලා වගුව චුට්ටක් පස්සට ගන්නවා. ඉඩ මදි. ඒ හින්දා මම චුට්ටක් මෙන්න මේ උඩ මාජින් එක උඩට ගන්නවා. ඉඩ අපිට ගන්න. දැන් යන්තම් එක තනි කොලයකට හරි. දැන් ඔයාලට තියෙන්නේ මේකට දාලා ටෙක්ස්ට් එක ටයිප් කරලා යන්න. ටයිප් කරගන්නකොට මෙන්න මෙතන තියෙනවා
දෙවෙනි එකේ ear කියලා එක. නෝක. ඕක මතක තියාගන්න කීයටවත් ඔයා cell text direction කියන එකෙන් හරව ගන්න එපා. ඒක වැරදි. ඒක වෙන්නට ඕන මෙච්චරයි. මැද්දට ගන්න. cell alignment වල center to center කරන්න. මෙන්න මෙතන enter කර ඔය එක පල්ලෙහාට ගන්නට ඕන. ඔහොම එකක් තමයි එතන තියෙන්නේ. නැතෝ text direction නෙමෙයි. align center කරගෙන ඊට පස්සේ enter ගහ අකුරු ටික පල්ලෙහාට දාගන්න. right මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට Q5 කියන එක හදා ගන්න ඕන. වැදගත් දෙයක් මෙන්න මෙතන හදනකොට පරිස්සම් වෙන්න මේ කූඤ්ඤෙත් එක්ක. මැද්දටයි ගන්නෙ මේ තියෙන ඔයාගේ left indent එක ගන්නව නැත්නම් first line indent එක දකුණට පොඩ්ඩක්. මේක කිසි දෙයක් හදන්න දෙයක් නැහැ. වගුව හදනකොට පරිස්සම් වෙන්න. අද ඇතුලේ තියෙන ටෙක්ස්ට් ටික ඒ විදිහටම ගහගෙන යන්න. ඔන්න එතකොට Q5 කියන ඔයාගේ ප්‍රැක්ටිකල් එකත් ඕකේ. හරි. එහෙනම් Q6 කියන එක ආධාර පත්‍රය කියන එක අපි සකසමු. මෙතන උඩින්ම ගහන්න පින් කැමති ඔබට ආරාධනා හරි මොකක් හරි එකක්. ඊට පස්සේ ඔයාගේ පන්සලේ නම ගහන්න මෙන්න මේ විදිහට නැත්නම් ඔයාගේ කටයුත්තේ උප සාරාංශ මාතෘකාවක් තියෙනවා නම් ගහන්න. ඊට පස්සේ ඔයාගේ කාරණාව හා සම්බන්ධයෙන් අපි උදාහරණයක් මේක දාලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයාට දාලා ඡේදය ටයිප් කරන් යන්න. මම දැනට මේක control C ගහලා control V ගහනවා. copy paste කිරීම හා සම්බන්ධයෙන් ඔයා දන්නවා. මීට විශ්වාසී. ඔච්චරයි. අපි සාම්පල් එකක් අවසානයේ පෙන්නන්නම් මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් ටග් ගාලා insert ගිහලා වගුවක් ගන්න. ඉතින් මේ වගුව නම් ඇත්තටම columns 4ක් තිබ්බනම් ඇති. rows 10ක් විතර දැනට ගමු. ඔන්න ඔය විදිහට වගුවක් පොඩි. මේකේ අණුවංකය ඉස්සෙල්ලාම ඉන්නේ. 9 ඉන්න ඊට පස්සේ ලිපිනේ කියන එකට ඔන්න මම පොඩ්ඩක් වැඩිපුර ඉඩක් තිබ්බා. මේ රූල් මේ පරතරය මදිහින්ද ගමේ කට්ටියට ලියන්න මම මේ වගුව පොදුවේ ටිකක් උස වැඩි කරගන්නවා. right? දැන් අපි උඩ ඉඳන් හිමින් සැරේ හදන් යමු. මේ ටික අපි ගමු මැද්දට. ඒකේ උඩ ටික අපි බෝල් කරමු. ඒකේ ෆොන්ට් එකත් අපි ටිකක් ලස්සන එකකට දීලා තව චුට්ටක් ලොකු කරගමු. ඡේදයක් තියෙනවා. මම මේක ජස්ටිෆයි කරගන්නවා. මේක මම අර මීට විශ්වාසී කියන එක කියනවා මෙහෙට ගන්නවා. තව ටිකක් ගත්තා නම් හොඳයි. මේ වගේ ડોකියුමන්ට් එකක් කරනකොට අනිවාර්යයෙන්ම ෆොන්ට් සයිස් එක 12. රූල් අතර පරතර 1.1.5 වගේ දෙන්න සැලකිලිමත් වෙන්න. විවිධ වූ ෆොන්ට්ස් දෙන්න එපා. මෙතන උස වැඩි නම් අපි දන්නවා දැනටත් මේක චූටි කරලා හදා ගන්න විදිය. ලොකු ෆොන්ට්ස් වලින් හදන්න එපා. මේ වගුව ගහනකොට පැහැදිලිම දේ ඔහොම තියාගෙන නම් එන්න එපා. ඔයාට තව තීරු ගන්න පුළුවන්. මෙන්න මෙතනට ක්ලික් කරලා ටැබ් එක ඔබන්න. ඔයා ගත්ත වගුවේ ඔයා දීපු රෝගාන මතකයිනේ 10යිනේ. තව ගන්න පුළුවන් ඔයාට ටැබ් එකේ බුවනම් මෙන්න මෙහෙම ටැබ් ඔබන්න රූල් එනවා වැඩිපුර. වැඩිපුර ගන්නකොට බලාගෙන ඊළඟ කොලේට පණි. ගානට මේ කොලේ අවසානයෙන් ඔහොම නවත්ත ගන්න. මෙතන ගිහලා බෑක් ස්පේස් ගහුවා නම් ඔයාට මේක පන්න ගන්න පුළුවන්. එච්චර ඕනේ මේ උඩ මාජින් එකෙන් චූට්ටක් උඩට අදින්න. යට මාජින් එකෙන් තව පොඩ්ඩක් පල්ලෙහාට දැන් ඔයාට මේකට තව තීරු කීපයක් ගමේ කට්ටියට ලියන්න chance ගන්න පුළුවන් මෙන්න මෙහෙම. බලන්න කොලේ මුල අග. ඔයාට මෙතන පුළුවන් අණුවංකය නම ලිපිනය ආධාරය. right click කරා මේක අපි cell alignment ගිහලා මැද්දට ගන්නවා. right? මේක මාර පිළිවෙලයි. අපි ෆයිල් ගිහිල්ලා print ගියොත් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ වැඩි. බලන්න කොලේ පිරීලා තියෙන උඩ මාජින් එකයි යට මාජින් එකයි සමයි. වමයි දකුණයි ආයි සමයි. වගුව කොලේ පිරෙන්න තියෙනවා. කිසිම අඩුවක් පාඩුවක් නැහැ. මේ තියෙන ඕගොල්ලන්ගේ ටියුට් එකේ Q6 කියන එක. ආධාර පත්‍රයේ සාම්පල් එකක් අපි දාන්න. ඒක බලාගෙන ඔයා ටයිප් කරන්න. මෙන්න මේ වගේ ආකෘතියාව නම් හරි අඩුපාඩු තියෙන්න හදන්න එපා. යට හිස්තැන් තියෙන්නයි වගුව රූල් කීපකින් ඉවර වෙන්නයි හදන්න එපා. වීඩියෝ එක ආයෙ බලලා නිර්මාණය පිළිවෙලටම කරන්න. Q18 කියන print out එක තරමක් සංකීර්ණයි නමුත් ඇති දෙයක් නැහැ. හොඳට බලන්න කොලේ A4 කරගන්න ඉස්සෙල්ලම orientation එක ගන්න portrait margin අගලට තියාගන්න. අර උඩ මාතෘකාව ගහගන්න තමන්ගේ නම ගහගන්න. එච්චරයි. ඊට පස්සේ වඩ තියෙන insert ගියා table ගියා. insert table එකේ මේකේ columns තියෙන්නේ ඇත්තටම දෙකයි. columns දෙකයි. පළලට rows තියෙනවා 9ක් විතර. ඔන්න ඕක තමයි වගුව. මෙහෙම වගුවක් තමයි ගන්න තියෙන්නේ මේකේ. ඔයා පළවෙනි රූල චුට්ටක් උස වැඩි කර ගන්නට ඕන. පොදුවේ මේ වගේ උස පොඩ්ඩක් මේ විදිහට වැඩි කරගන්න. ඔන්න මේ විදිහට. දැන් මෙතන බෝල් මේ දෙන්නම ඇත්තටම මැද්දට ගන්න ඕන. මැද්දට අරගෙන මෙයාව බෝල් කරලා විශාල කරන්න ක්‍රමක්‍රමී. ඔන්න ඔය වගේ ආකෘතියකට ගන්න ඕන වගුව. මෙතන චුට්ටක් වැඩි කරන්න එන්න පාරක් ගහලා
තව වගු උට ගන්න ඕන නම් අකුරු ඒ කර්සරේ කුඩා කරා නම් හරි. මේකේ වාට මෙන්න මෙතන ටේබල් ටූල්ස් වල ඩිසයින් වලට ගිහිල්ලා මකණෙන් මේ ඉර මකා ගන්න. මොකද ඔයා මෙතන ගහන්න ඕන චුටි මාතෘකාවක් තියෙනවා. ඔන්න ඔය වගේ එකක්. ඔයාට මතක ඇති ඒක අපි සෙල් අලයින්මන්ට් වලින් මැද්දට ගන්නවා. අපි ඒක බෝල් කරනවා. ඊට අමතරව ඩිසයින් ගිහිල්ලා අපි ෂේඩින් එකක් දෙනවා. එయ్య ෂේඩින් එකක් දෙන්නේ මේක ටිකක් අලු පාටක් වගේ කරගන්න මෙන්න මේ වගේ. පැහැදිලි කරපුවට ඉර මැකුවා සෙල් අලයින්මන්ට් එකේ මැද්දට ගත්තා. අර දිවිච්ච පාට අයින් කරලා ඒකට අපි අලු පාටක් දුන්නා. හොඳටම බලා ගන්න. මේක මම මෙන්න මෙතනට යනවා. එතනින් ගියාම මේ මුළු වගුවම සිලෙක්ට් වෙනවා. රයිට් ක්ලික් කරලා කොපි කරනවා. රයිට් ක්ලික් කරලා කොපි කරා. රයිට් ක්ලික් කරලා කොපි කරා. මම මෙතනට ගිහින් එන්ටර් පාරක් ගහලා පේස්ට් කරනවා. නැත්තම් හරිම සරලයි control V ගහනවා. එන්ටර් පාරක් ගහලා මම ආයෙ control V ගහනවා. එන්ටර් පාරක් ගහලා මම control V ගහනවා. එන්ටර් පාරක් ගහලා control V ගහනවා. පස්සේ ඔන්න තාය ගමු. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇයි මෙච්චර මේවා ගත්තේ? ඔයාලට තේරෙයි මම එක ආකෘතියකට මේක හදාගන්නයි හදන්නේ. එහෙනම් දැන් මෙන්න මේක ඔයා හොඳට බලන්න ඔයාගේ Q18 මැද්දිර චුට්ටක් මෙහාට ගිහින් තියෙනවා personal details කියන එක. ඊට පස්සේ තියෙන වගුව නම් ඇවිල්ලා school status කියන වගුව. ඒක පේනවද ඔයාලට? school status කියන වගුව. ඒක ඔයා design ගිහිල්ලා රේඛා ටිකක් ඇඳ ගන්න වෙන හින්දා draw table ගන්න. මෙතනින් ඔයා ගහන්න මෙන්න මෙතන results දාන එක පල්ලෙහාට හොම එක. මෙතන ඔයා ගහන්න ඕන ප්‍රධාන ඒවා මෙන්න මේ වගේ කීපයක් තමා විෂයන් වල ඉරේසර් එක අරගෙන ඔයා මේ ටික මකන්න. මෙන්න මේ වගේ එකක්. ඉතුරු ටික බලන්න එතනින් එහාට ඇත්තටම ඔයාට මේ මැද ඉරි ටික ඕන වෙන්නේ නැහැ ඉතුරු ඒවල. වැරදුනොත් control Z ගහන්න ටක් ගාලා. ඔය වගේ. මෙව්වල කොහොමත් ඔයාට මේ මැද ඉරි ඕන වෙන්නේ නැහැ එතනින් එහාට තියෙන ඒවල. ඔයාලා අපෙන් එතකොට සර් මේක ටයිප් කරන්නේ නැද්ද? නෑ පුතා ඉස්සෙල්ලාම අපි කරන්නේ මොකද්ද? මේකේ මෙන්න මේ ටික මේක නම් ඇත්තට මේ ඉරි එකක්වත් ඕන වෙන්නේ නැහැ නේ. රෙෆරන්ස් දාන එකේ. රෙෆරන්ස් දාන එක තමයි මම හිතන්නේ ඊට එහා පැත්තේ තියෙන්නේ. අපි අර කපල්ලකට ගන්න එපා. right. වාට මේ වගේ තව එකක් ඕන නම් මෙතන දැන් සිලෙක්ට් කරලා control C ගහලා වාට මේ රෙෆරන්ස් වලට කලින් එන්ටර් පාරක් ගහලා control V ගහන්නත් පුළුවන් ඈ. හරිද? පොඩි හරි අවුලක් ගියොත් එතන දෙපාරක් control එන්ටර් පාරක් ගහන්න. දෙපාරක් එන්ටර් පාරක් ගහලා control V ගහන්න. ඔය දැන් හරි. වැරදුන ගමන් control Z ගහන්න. මෙන්න මේක අපිට පොඩ්ඩක් උඩට ගන්න වෙනවා මේ අවස්ථාවේදී. බලන්න අරකේ තියෙන ටිකේ මේ විදිහටම තියෙනවා. ඔය මෙතන ඉස්කෝලේ මේ විෂයන් වල ප්‍රශ්නයක් ආවා මොකද මීට වැඩි විෂයන් O level ටිකක් results තියෙන නිසා මේ ඉරි ආය මකණ්ඩ ඩිසයින් ඉරේසර් යන්න. දැන් නම් හරි. එනේ මේක පල්ලෙහාට ගන්න පුළුවන් එන්ටර් පාරක් දෙපාරක් ගැහුවා නම් ඒක පල්ලෙහාට කැඩිලා වැටෙනවා. ඔය තියෙන දා වැඩි ලස්සනට. දැන් මෙතන ගහන්න වාගේ බයෝඩේටා එකේ තියෙනවා මීට විශ්වාසී අර වාක්‍ය. ඔන්න ඔය වගේ වාක්‍යයක් වදිනවනේ. control C ගහලා මම control V ගහගෙන යනවා. චරෝන්නේ ස්තුතියි කියලා වගේ නම ගහනවා. මේ වීඩියෝ 3-4 පාර බැලුවා නම් ඔයාලට ගෙදර ඉඳන් වැඩි ලස්සනට කරගන්න පුළුවන් පුතායි. මේක පන්ති හිටියත් මං හිතන්නේ නැහැ මෙච්චර හොඳට කරගන්න පුළුවන් වෙයි කියලා. මීට විශ්වාසී කියන එක නම් මේ පැත්තට දාගන්න වෙනවනේ. දිනේ මෙතන ගහනවා නම් ඔයාට ආයේ දිනේ ටයිප් කරන්න පුළුවන් වෙනම හරි. ඩබල් ක්ලික් කරලා හරි මෙතන. පුරට යන්න. දැන් ඔයාට කිසි ප්‍රශ්නයක් නැහැ. ෆයිල් ගිහිල්ලා print යන්න. මේ තියෙන වාගේ මේ ડોකියුමන්ට් එකේ පළවෙනි එක. තව වචන ටයිප් කරලා තිබුණේ නැහැ. ඔයාට මේක ඇතුළේ ටයිප් කරනවා ටයිප් කරලා බෝල් කරනවා කරගන්න මහ ලොකු දෙයක් නැහැ නේ. ඒ කියන්නේ ඉස්සලා වගුව අපි හදන් ඉන්න ඕන. අන්න හරි. මේ තියෙන දෙවෙනි පිටුව. පළවෙනි පිටුව දෙවෙනි පිටුව. මේකේ තියෙන ඩීටේල්ස්ම දාලා වෙනසක් නොකර ටියුට් එකේ තියෙන ඩීටේල්ස්ම දාලා වෙනසක් නොකර ඔයා මේක PDF කරන් print කරන්න. කිසිම අමාරුවක් නැහැ වගු කිව්වට පොඩක් ඔට්ටු වෙන්න ඕන එකක් තියෙනවා වගුව හදා ගන්න ඕන. පස්සේ ඇතුළේ ටයිප් කරගන්න තමයි තියෙන්නේ. PDF කරන් අරයි යන්න. එතකොට print එකේ කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. රෙඩි නම් ඔන්න print out 4ම ඉවරයි. බලමු අපි ඉස්සරහට මොනවද කරන්න තියෙන්නේ කියලා. හරි. ඔයා දකින්න ඇති මේ වැඩේ කොහොමද වෙන්නේ කියලා වැඩ ටික. ඒකෙදි සිංහල ටයිප් කරන්නත් තියෙන ඕගොල්ලන්ට පොඩක් කලවම් කරව ප්‍රැක්ටිකල් අර අපේ පන්සලේ ආධාර පත්‍රය වගේ ගන්නකොට ඒ විදිහට එකක් ආව මතක තියාගන්න කිසිම තැනක ලංකාවේ මේ විදිහට පුහුණුවක් දෙන්නේ නැහැ පුතා. වර්ඩ් උගන්නයි. වර්ඩ් උගන්න ආයතන ඕන තරම් තියෙනවා. මාත් වර්ඩ් උගන්නන ආයතන ගොඩකට සම්බන්ධ වෙලා වැඩ කරනවා. නමුත් මේ විදිහට ප්‍රැක්ටිකල් කරන්නේ නැහැ. ඉතින් මමත් ඒගොල්ලන් සම්බන්ධ වුණා කියලා මේ විදිහට කරන්න යන්නේ නැහැ. මට අදාළ නැහැ. මම වර්ඩ් උගල්ලා නිකන් ඉන්නවා. හරිද? නමුත් මතක තියාගන්න මේ ඕගොල්ලන්ගේ පුතා පුහුණුව තමයි. ඔයා අකුරක් ටයිප් කරලා print එක ගත්තාම ඔයාට ලොකු සතුටක් එනවා. ඔයා මේ වැඩේ කරා කියලා ඔයාට ලොකු සැටිස් එකක්
ඒ කියන්නේ ඔයාට මාර තෘප්තිමත් භාවයක් එනවා. ඉතින් මේ විදිහට කරොත් ඕගොල්ලන්ට අර තෘප්තිය කියන එකත් එක්ක ඕගොල්ලන්ට මේ පුහුණුව ලැබෙයි. මේ පුහුණුව තමයි ඕගොල්ලන් කවදාද ජොබ් එකකදී වටින්නේ. වර්ඩ් මෙතනින් එහාට ඊළඟ දවසේ කතා කරන්න තියෙන්නේ මාර ෆන් තියරි පාර්ට් එකක් මාතෘකා කීපයක්. ඉන්සෙට් එකේම ෂේප් හා සම්බන්ධයෙන් චිත්‍රණ දෙක හා සම්බන්ධයෙන් ෆන් කියවට ෆන් නැහැ වැඩ ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ගේ අම්මගේ කුස්සියට ඕන කරන බෝතල් වල ලේබල් ටික එහෙම ගහන්න තියෙන යන්නේ ඒකේ අපි ඒවට කරමු. টয়ලට් එකට ඕන කරන ඒ නෝටිස් එක ගහන්න තියෙන මේ පාඩමේ එහෙනම් ඔන්න වර්ඩ් වල වගු හා සම්බන්ධයෙන් අපි තියරි ටික කතා කරා. තව වර්ඩ් ගත්තාම පුතා මතක තියාගන්න දවස් 3කදී වගේ ඉවර වෙනවා. 3 වෙනි දවසේ මුකුත් print out නැහැ. තව දවස් 2කදී print out තියෙනවා පොඩ්ඩක් දාගන්න. එතනින් එහාට මේ කටයුතු ටික නිමයි. එහෙනම් අපි එහෙනම් හැමෝටම සුබ සතියක් වැඩ කරන්න.